අයිබෝන් සුබ දවසක් ආදරණීය දුවල පුතාලට දෑබර දෙමාපියන්ට. ඉතින් කොහොමද මගේ පුංචි සිත්තර පැංචු ටික හැමෝම සතුටින් ඉන්නව නේද? හරි. ඔන්න එහෙනම් අද ටීචර් ඔයාට ලස්සන චිත්‍රයක් අඳින්න තමයි කියලා දෙන්නේ. ඇස් දෙක පොඩ්ඩක් වහගන්න. මෙන්න මෙහෙම. දැන් ටීචර් කියනකම් ඇස් අරින්න එපා. දැන් ඇස් අරින්න. ඇස් ඇරියා නේද? මේ මොකක්ද පුතේ? මේක සන්ෆ්ලවර් එකක් නේද? සන්ෆ්ලවර් එකක්. සූර්යකාන්ත මල කියලා තමා පුතේ මේකට සිංහලෙන් කියන්නේ. ඉරේලිය හොඳින් ඉර පායන වෙලාවට ඉරේලිය තියෙන පැත්තට ඔහොම මේ මල හැරෙනවා. හරිද? එහෙනම් මේකට සූර්යකාන්ත මල කියලා කියන්නේ. සන්ෆ්ලවර් කියලා තමයි ඉංග්‍රීසි වලින් කියන්නේ. අපි මේ සන්ෆ්ලවර් එක ලස්සනට අඳිමුද මේ විදිහටම? ඔන්න ඔයගොල්ලෝ හොඳට බලා ගන්න මල තියෙන විදිහ. පෙති ගොඩාරියක් තියෙනවා හීනි දිග පෙති නේද? මලක් ඇඳලා සන්ෆ්ලවර් එකක් ඇඳලා මෙන්න මෙහිම නටුවක් ඇඳලා මේ කොළ දෙක ඇඳලා බලන්න කොළේ හැටි. අන්න ඒ විදිහට අපි ලස්සන සන්ෆ්ලවර් එකක් දැන් අඳිමු. හරිද? ලෑස්තිද ඔයගොල්ලෝ? එහෙනම් පටන් ගමු. චිත්‍ර පොත ගන්න. මුලින්ම පුතේ සන්ෆ්ලවර් එකේ මැද රවුම අඳින්න ඕන. නොහොම මැද රවුම අඳින්න. දලා මෙහෙම දිග පෙති ඔන්නොහොම අඳින්න ඕනේ වටේ. ඒ පෙති අතරට පුතේ ඔන්නොහොම තව පෙති ඇවිල්ලා තියෙනවා අපිට පේන. නේද? ඒවත් ඔන්නොහොම හැම පෙති දෙකක් අතරටම තව එක පෙත්ත ගානේ අඳිනවා. හරිද? ඊපස්සේ ඔන්නොහොම ටිකක් අපි මැද්දට තියමු. දැන් මේක පහට කරද්දි වෙනස් වෙනවා. මම එතකොට ඒක කියන්න දැනට කොහොම අත ගන්නකෝ. right? ඊට පස්සේ අපි මේ මලට ඔන්නොහොම නටුවක් අඳින්න. හරිද? නටුවක් ඇඳගන්න. ඊට පස්සේ අපි ඒකට මෙහෙම කොළ දෙකකුත් අඳින්න. අද කොළේ අඳින විදිහට දැටි තියෙන කොළයක් තිබුණේ මතකද මම පෙන්නපු මාලේ? මේක වගේමයි නේද? දැක්කද? අපි ලස්සනට මේ විදිහට වැන්ද නේද පුතේ? right. අපි දැන් ඕක ලස්සනට පාට කරගන්න මෙහෙම. good them. right? මේක අපි ලස්සනට පාට කරගමු. මලේ මැදට උගුරු පාට ගන්න. brown color එක. මැද බෝලේ සම්පූර්ණයෙන් brown color ගන්න. right? right. දැන් ඒකට black color එකෙන් අපි ඔන්නෝම full complete වෙන්නම dots තියාගන්න බැහැ. black color dots තියෙනවා. එක්කද? right. සනට ඔහොම dots තියාගන්න. ඊට පස්සේ මහා පාට yellow color එකේ මේ හැම පෙත්තක්ම ලස්සනට පාට කරගන්න පිට යන්නේ නැති වෙන්නේ. flower එකේ හැම පෙත්තක්ම ලස්සනට පෙති ටික පාට කරගන්න.
හරිද? අපි ලස්සනට ෆ්ලවර් එක කලර් කරගත්තා. නේද පැන්චෝ? ඊළඟට මෙතන අපි මේ විදිහට ලස්සනට කලර් කරගන්න. එතම මේකේ නටුව අපි කොළ පාටින් පාට කරමු. මලේ නටුව. එතන ඔන්න අපේ සන්ෆ්ලවර් එක මෙන්න මේකමයි නේද අපි මේ ඇදලා තියෙන්නේ. පුතේ ඉතින් මේ විදිහටම පුංචි ඔයාලා හැමෝම ලස්සනට සන්ෆ්ලවර් එකක් ඇඳලා ටීචර්ට පුංචි පැන්චෝ Facebook group එකට එවන්න ඕනේ. ඉතින් එහෙනම් ඔයාලා හැමෝටම මෙන්න මගේ ගානේ ලස්සන මල. සුබ දවසක්.